අයිබෝවන් ඒලවලට තව සති දෙකයි තියෙන්නේ. එතකොට මේ සති දෙකේ ඔයගොල්ලෝ වැඩ කරන විදිය අනුව තමයි ඔයගොල්ලෝගේ රිසල්ට් එක බොහෝ දුරට තීරණය වෙන්නේ. එහෙනම් මේ සති දෙක කරන්න ඕන දේවල් සහ කරන්න ඕන නැති දේවල් මොනවද කියලා අපි අද මේ වීඩියෝෙන් කතා කරමු. ඔයගොල්ලෝ සයන්ස් සබ්ජෙක්ට් එකෙන් A level කරන කට්ටිය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ආර්ට්ස්, කොමර්ස්, ටෙක් මේ වගේ ඕනම සබ්ජෙක්ට් එකකින් A level කරන කෙනෙක් වෙන්න පුළුවන්. මේ මොන සබ්ජෙක්ට් එකෙන් ඔයගොල්ලෝ A level කරත් ඔයගොල්ලොන්ට මේ ඉස්සරහට සති දෙක සෑහෙන්න වැදගත් සති දෙකක්. ඒකට හේතුව තමයි ඔයගොල්ලෝගේ රිසල්ට් එක ගොඩාක් දුරට රඳා පවතිනවා ඔයගොල්ලෝ මෙන්න මේ සති දෙක ප්ලෑන් කරගන්න විදිය අනුව. එතකොට අපි මේ වීඩියෝ එක ප්‍රධාන කොටස් දෙකකට තමයි ගේන්නේ. ඒක තමයි පළවෙනි කොටස විදියට මේ පළවෙනි සති දෙක. ඒ කියන්නේ මේ ඉතුරුලා තියෙන සති දෙක ඕගොල්ලෝ කොහොමද වැඩ කරන්න ඕන සහ නොකළ යුතු දේවල් මොනවද කියලා අපි මේ ටිකේ පළවෙනි කොටසේ කතා කරනවා. ඊළඟට දෙවෙනි කොටස විදිහට අපි කතා කරන්න යනවා එක්සෑම් තියෙන දවස් ටික. ඒ කියන්නේ එක්සෑම් එක සබ්ජෙක්ට් එකක් තිබිලා ඊළඟ සබ්ජෙක්ට් එක තියෙනකොට ඒ එක්සෑම් දවස් ටික තියෙන. ඒ දවස් ටිකේ ඕගොල්ලෝ කරන්න ඕන මොනවද සහ නොකරන්න ඕන මොනවද කියන තමයි අපි දෙවෙනි කොටසේදී කතා කරන්න යන්නේ. දැන් මේ සේරම වැඩ ටික පටන් ගන්න කලින් අපි හොඳ ප්ලෑන් එකක් තියාගන්න. හේතුව තමයි දැන් අපි මොකක් හරි දෙයක් කරනවා නම් ඒ දෙයක් කරන එක තව මොටිවේට් වෙනවනේ අපිට මොකක් හරි අරමුණක් තියෙනවනේ. ඒකින්ද වැඩ ටික ඔක්කොම පටන් ගන්න කලින් හොඳ ප්ලෑන් එකක් හදාගන්න. දවස් ගණන් ටික මතක තියාගන්න. මෙන්න මේ දවස්වල මෙන්න මේ වැඩ ටික කරනවා කියලා හිතාගන්න. උදාහරණයක් විදිහට කිව්වොත් පළවෙනි දවස් ටිකේ වා කරනවා ෆිසික්ස් MCQ ටික. ඊට පස්සේ ඒක ඉවර වෙලා වා කරනවා ෆිසික්ස් එසේ ටික. ඒ විදිහට මේ දවස්වලදී මෙන්න මේ වැඩ ටික කරනවා කියලා හොඳ ප්ලෑන් එකක් තියාගත්තොත් ඔයාට මොටිවේෂන් එකකුත් වෙනවා. ඒ වගේම ඔයා කරන වැඩ ටික හරියට සාර්ථකව කරගන්නත් පුළුවන්. හරි. අපි එහෙනම් අද වීඩියෝ එකේ පළවෙනි කොටසට යමු. ඒ කියන්නේ ඕගොල්ලෝ මේ ඉස්සරහින් සති දෙක කොහොමද වැඩ කරන්න ඕන සහ මොනවද කරන්න ඕන නැත්තේ කියලා මුලින්ම අපි කතා කරලිමු. ඒකේ පළවෙනි දේ තමයි මෙච්චර කල් නොකරපු දේවල් දැන් කරන්න යන්න එපා. ඒකේ තේරුම තමයි දැන් ඕගොල්ලෝ ෆස්ට් ඉයර් A level කරන කෙනෙක් නම් දැන් අවුරුදු 2කමාරක් තිස්සේ ක්ලාස් ගිහිල්ලා පේපර් ලියලා ඔයගොල්ලෝ පාඩම් කරලා ගොඩාක් දැනුමක් ඔළුවට දාගෙන ඉන්න කට්ටිය. එතකොට මේ අවුරුදු 2කමාර නොබලපු දෙයක් අලුත්ම පාඩමක් කවදාවත් මේ සති දෙකේ බලන්න යන්න එපා. ඒ කියන්නේ මේ සති දෙකේ එහෙම අලුතෙන්ම දෙයක් ඉගෙන ගන්න ගියොත් ඕගොල්ලන්ට වෙන්නේ ගොඩක් වෙලාවට ස්ට්‍රෙස් වෙලා අර පහුගිය කරපු දේවලුත් ඕගොල්ලන්ට අමතක වෙන්න තියෙන chance එක වැඩි. ඒක නිසා මේ සති දෙක කරන්න පුළුවන් හොඳම දේ තමයි ඕගොල්ලෝ මෙච්චර කල් කරපු දේවල් හොඳට පොලිෂ් කරගන්න. ඒ කියන්නේ හොඳට පේපර්ස් කරන්න, හොඳට පාඩම් කරන්න, රූප සටහන් ෂෝට් නෝට්ස් බලන්න. ඔන්න ඔය වගේ දේවල් නිසා කරලා ඕගොල්ලෝ මෙච්චර කල් කරපු දේවල් ටික හොඳට පොලිෂ් කරගන්න. කවදාවත් කරපු නැති දේවල් පළවෙනි වතාවට මේ සති දෙක කරන්න යන්න එපා. ඊළඟ ස්ටෙප් එක තමයි කියන්නේ ඊළඟ ටිප් එක තමයි වාට කරන්න පුළුවන්. දැන් ඉඳලා ඔයා පාස් පේපර්ස් ටයිම් කරලා කරන්න ඕන. ඒවා මෙච්චර කල් පාස් පේපර්ස් කරා වෙන්න පුළුවන්. ඒ කරේ ඔයාලගේ තියරිත් එක්ක තියරි කවර් කරගන්න වෙන්න පුළුවන්. හැබැයි ඔයාලා දැන් පාස් පේපර්ස් ටයිම් කරලා කරන්න පුළුවන් වෙන්න ඕනේ. හේතුව තමයි දැන් ඕනම දෙයක් ප්‍රැක්ටිස් කරන එකෙන් අපිට උදට කරගන්න අපිට ක්‍රම අහුවෙනවා. ඒකේ ක්‍රම අහුවෙනවා. ඒ වගේම අපිට ඇත්තටම කිව්වොත් ඒ අපි කරන්න බලාපොරොත්තු වෙන දෙයට හොඳ සූදානමක් හම්බ වෙනවා. අපි ඒ දේම ප්‍රැක්ටිස් කරන්නේ. ඒතකොට ඒ ප්‍රැක්ටිස් කරලා මේක ටයිම් කරලා හදාගන්න එකෙන් අපිට දැන් එක්සෑම් එකට ගියාට පස්සේ එන ටයිම් එකත් එක්ක එන ප්‍රෙෂර් එක ඊට පස්සේ කොහොමද මේ ප්‍රශ්න වලට උත්තර ලියාගන්නේ, ටයිම් එක කොහොමද මැනේජ් කරගන්නේ, මොන ප්‍රශ්න වලටද මුලින් ફોකස් කරන්න ඕනේ. ඒ විදිහට හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන්. ඔයා දැන් ඉඳලා පාස් පේපර්ස් ටයිම් කරලා කරන එකේ. හරි. දැන් අපි ඔයාලට දෙන්න යන ඊළඟ ටිප් එක වෙන්නේ ඔයාලා මෙන්න මේ කාලය ඇතුළත දැන් ඔයාලට ස්ටඩි ලීව් එක තියෙනවා පොඩි කාලයක් තමයි තියෙන්නේ. මේ කාලය ඇතුළත ඔයාලා අලුතෙන් නෝට්ස් හදන්න අලුතෙන් විවරණ කරන්න හදන්න එපා. හේතුව තමයි දැන් ඔයාලට මේ විවරණ කරන්න ලොකු කාලයක් යනවා. නැත්නම් කිව්වොත් ප්‍රශ්න විවරණ කරන්න ලොකු කාලයක් යනවා. එතකොට ඒ කාලේ ඔයා විවරණ හදන්න නෝට්ස් හදන්න වැය කරොත් ඔයාට සෙල්ෆ් ස්ටඩි කරන්න ආපහු රිවයිස් කරන්න ඒ වගේම පාස් පේපර්ස් ආපහු ටයිම් කරලා කරන්න වගේ වැඩවලට වෙලාව මදි වෙනවා. ඒකින් ඔයා කරන්න ඕනේ දැන් ඔයා ගාව තියෙන විවරණ නෝට්ස්ෙන් පාවිච්චි කරලා පාඩම් කරන එක. එහෙම නැත්නම් ඔයාට පුළුවන් යාළුවෙක්ට කතා කරලා එයා ගාව එම විවරණ කරපුවා තියෙනවනම් නෝට්ස් තියෙනවනම් ඒවා ඉල්ල ගන්න පුළුවන්. ඊළඟ ටිප් එක විදිහට අපිට කියන්න පුළුවන් ගොඩක් අය හිතනවා මම මේ සති දෙක කොච්චර නිදා ගන්න ඕන.
මම මේ සති දෙක කොච්චර වැඩ කරන්න ඕනද? ඔහොම දේවල් කට්ටිය හිතනවානේ. ඒකට හොඳම දේ තමයි මේ සති දෙක ඕගොල්ලොන්ට පුළුවන් තරමක් වැඩ කරන්න. ඒ කියන්නේ පුළුවන් තරමක් ඕගොල්ලෝ වැඩටම යොදවන්න. ඒ කියන්නේ පැය 6ක් නිදා ගන්න පුළුවන් නම් හොඳයි. ඒක පැය 5කට අඩු වුණා කියලා මේ සති දෙකේ ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ පැය 5ක් නිදා ගන්න try කරන්න. දවසට පැය 5ක් නිදාගෙන මේ සති දෙකේ පුළුවන් තරමක් වැඩි කරන්න. ඒ කියන්නේ papers කරන එක තමයි පළවෙනි දේ. අපි කියන්නේ papers වලටම ලොකුවටම ඔළුව දාන්න. short notes බලන්න. අමතක ඔයගොල්ලෝ පාඩම් කරපු දේවල් අමතක වෙලා තියෙනවා නම් ඒවායි රිවයිස් කරගන්න. ඒ විදිහට පැය 5කට විතර නිින්ද තියලා වැඩිපුර වැඩ කරන්න. හැබැයි ඔයගොල්ලෝ distractions වෙන දේවල් කරන්න එපා. ඒ කියන්නේ ඔයගොල්ලෝ නිතරම ෆෝන් එක පාවිච්චි කරනවා නම්, නිතරම මැසේජ් කරනවා නම්, Facebook කරනවා නම්, ඒ වගේ වැඩ පොඩ්ඩක් අඩු කරන්න. මේ සති දෙක වැඩ විතරක් කරන්න. දැන් ඊළඟ ටිප් එක වෙන්නේ දැන් ඔයාලා පාඩම් කර. හරිද? පාඩම් කරනවා, පාස් පේපර්ස් කරනවා, විවරණ බලනවා. ඒ වගේ දේවල් කරද්දී වට ස්ට්‍රෙස් එක. දැන් මේ ස්ට්‍රෙස් එකත් එක්ක පාඩම් කරනවා කියන ඇත්තටම කිව්වොත් අමාරු වැඩ. ස්ට්‍රෙස් එක නිසා අපි පාඩම් කරන දේවල් හරියට කරගන්න බැරි වෙනවා. අපිට පාඩම් කරපුවා මතක වෙනවා. අන්න ඒ වගේ දේවල් වෙනවා. ඒතකොට ඒ වගේ දේවල් වළක්වන්න ඔයා ඉඳලා හිටලා පොඩි බ්‍රේක් එකක් ගන්න ඕන. ඒ ලොකු දේවල් කරන්න නෙවෙයි. පොඩ්ඩක් සිංදුවක් අහන්න, පවුලේ ඇත්තේ පොඩ්ඩක් කතා කරලා ඉන්න. ඒ වගේ පොඩි බ්‍රේක්ස් තරමක් ගත්තම ඔයාට ස්ට්‍රෙස් එක අඩු කරගෙන පාඩම් වලට හොඳට කරගන්න පුළුවන්. ස්ට්‍රෙස් එක අඩු කරගන්න කොහොමද කියලා තව ඔයාලට ටිප්ස් ඕන නම් මෙන්න මෙතන වීඩියෝ එකක් ලින්ක් එකක් දාලා තිනවා අපි කරපු වීඩියෝ එක ඉල්ල බලන්න. ඊළඟ ටිප් එක කියන්නේ අප ඇඳගත් ටිප් එක මේ ඔක්කොම කරත් හරි ඔයාට ඔයා ගැන විශ්වාසයක් නැත්තම් අපිට එකක්වත් හරියට කරගන්න බෑ. ඒකින්ද ඔයා ගැන විශ්වාසයක් තියාගන්න ඕන. මෙච්චර කල් වැඩ කරා, පාඩම් කරා, පේපර්ස් කරා, විවරණ වගේව කරා. ඒ ඔක්කොම කරලා තියෙන නිසා ඔයාට බය වෙන්න දෙයක් නෑ. මෙන්න මේ කාලෙත් මේ පොඩි ස්ටඩි ලීව් කාලය ඇතුළත ඔයාට මේ වැඩ ටික පොලිෂ් කරගෙන ඉස්සරහට යන්න පුළුවන්. හරි, ඔයා වැඩ කරලා නැති වෙන්නත් පුළුවන්. හැබැයි වැඩ කරලම නැති කෙනෙක් වුණා ඔය පාස් පේපර්ස් අල්ලගෙන ඒ තියරි කවර් කරගෙන අහන ප්‍රශ්න අහන පැටර්න් එක අල්ලගත්තා නම් ඔයාට එක්සෑම් එකට සාර්ථකව මුහුණ දෙන්න පුළුවන්. ඒකින්ද ඔයා ගැන විශ්වාසයක් තියාගන්න ඕන. ඊළඟට එන්නේ අපේ වීඩියෝ එකේ දෙවෙනි පාර්ට් එකට. දෙවෙනි පාර්ට් එක යන කලින් තප්පර 30ක් අරගෙන ඕගොල්ලෝ අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, ඕගොල්ලෝගේ යාළුවන්ට බලන්නත් මේ වීඩියෝ එක share කරන්න අමතක කරන්න එපා. එහෙනම් යන් අපි part 2 එකට. දැන් part 2 එකේ අපි කතා කරන්න යන්නේ exam තියෙන දවස් ටිකේ අපි කරන්න ඕන දේවල් සහ කරන්න ඕන නැති දේවල් මොනවද කියලා. ඒ කියන්නේ හිතන්න මට අද එක subject එකක් තිබ්බා. ආයෙ තව දවස් දෙකකින් මට තව subject එකක් තියෙනවා කියලා හිතන්නකෝ. එතකොට මේ දවස් ටික මම කොහොමද plan කරන්නේ? මම මේ දවස් ටික කොහොමද වැඩ කරන්නේ? ඔන්න ඔය ටික තමයි අපි මේ part එකෙන් අපි කතා කරන්න යන්නේ. ඒකේ පළවෙනි දේ තමයි ඕගොල්ලෝ හිතන්න මට හෙට උදේ 8ට exam එකක් තියෙනවා. හෙට උදේ 8ට මට paper එකක් ලියන්න තියෙනවා. එහෙනම් කවදාවත් අද රෑ නිදි මරන්න එපා. අද රෑ පුළුවන් නම් 12ට කලින් ඕගොල්ලෝ නිදා ගන්න. 12ට කලින් නිදා ගන්න පුළුවන් තරම් පාඩම් කරලා අද නිදි මරන්න එපා. මොකද ඕගොල්ලෝ අද නිදි මරුවා කියලා හිතන්නකෝ. ඒතර හෙට ගිහිල්ලා paper ලියන්න ගියාම ඕගොල්ලෝ නිදි මතයි. ඕගොල්ලෝ හරියට පැය 6ක් නිදාගෙන තිබුණ නැතොත් exam එකට කලින් දවසේ මොකද්ද වෙන්නේ? paper එක ලියන්න ගියාම ඕගොල්ලෝ මතක් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ පාඩම් කරපු දේවල් ඕගොල්ලෝ මතක් වෙන්නේ නැහැ. එතකොට ඔයාලට ලියා ගන්න බැරි වෙනවා. ඊට පස්සේ නිදි මතයි. ඈනුම් යනවා. එතකොට ඕගොල්ලෝගේ paper එකේම ආයෙ අවුල් වෙනවා. ඒක නිසා ඕගොල්ලෝ හෙට exam නම් අද හොඳට නිදා ගන්න. ඒක තමයි පළවෙනි දේ. ඊළඟ දේ තමයි හෙට උදේ 8ට මට exam එකක් තියෙනවා නම් අද ඕගොල්ලෝ අර නොකාපු කෑම කන්න යන්න එපා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගෙදරදී ඕගොල්ලෝ වෙනද කන්නේ රැයට ඒ වගේ දෙයක් කන්න. දැන් exam දවසේ උදේටත් ඕගොල්ලෝ අද exam කියලා සතුටට මට කිරිබත් කන්න. ඊට පස්සේ ඕගොල්ලෝ නොකාපු කෑම තියෙන සාමාන්‍ය එදිනෙදා කන්න නැති කෑම තියෙන. ඒ වගේ දේවල් කන්න යන්න එපා. මොකද බඩ අවුල් ගියොත් exam අවුල් යනවනේ. ඒක නිසා හොඳම දේ තමයි ඕගොල්ලෝ පුරුදු routine එකම ඒක දවස් ටිකකට කරන්න. ඒක තමයි හොඳම දේ. අනිත් දේ තමයි ඕගොල්ලෝ හෙට එක්සෑම් දෙනවා නම් අද අනිවාර්යයෙන් ඕගොල්ලෝගේ පෑන්, පැන්සල්, අඩි රූල්, මකන ඊට පස්සේ ඕගොල්ලෝට කවකටුව ඕන නම් ඒ හැමදේම ලෑස්ති කරගන්න. ඒවත් එක්කම ඕගොල්ලෝගේ identity සහ admission card එකත් අනිවාර්යයෙන්ම ලෑස්ති කරගන්න අර මතක් කරලා ඒ ටික හදලා ඕගොල්ලෝ නිදා ගන්න. නැත්නම් උදේට කලබලට වමතක වුණොත් එක්සෑම් එකට ගිහිල්ලා ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා හොඳම දේ තමයි හෙට එක්සෑම් නම් අද රෑ මේව හදලා ඕගොල්ලෝ නිදා ගන්න තමයි හොඳම දේ. පේපර් එක ලියලා ආවම ඊළඟට තියෙන වැදගත්ම දේ තමයි කවදාවත් දැන් හිතන්න ඕගොල්ලෝ MCQ පේපර් එක ලියලා බයෝ MCQ එක. මොකක් හරි නැත්තම් ඕගොල්ලෝගේ තියෙන මොන හරි ඉකෝන් MCQ එක. මොකද MCQ පේපර් එකක් කළාම හිතන්න. කවදාවත් MCQ උත්තර බලන්න යන්න එපා එක්සෑම් ඉවර වෙනකම්. මොකද දැන් අපේ කාලෙත් අපිට මතකයි එක්සෑම් එකක් ඉවර වෙච්ච ගමන්ම අපේ ඒ
ක්ලාස් මේ කියන්නේ ඉස්කෝලේ ගාවට ඇවිල්ලා බෙදනවා ටියුට් බෙදනවා. එතකොට ඒකෙදි බෙදනවා අපිට මෙන්න මේවා තමයි උත්තර කියලා උත්තර බෙදනවා. හවසට WhatsApp වලින් මෙන්න උත්තර ටික මෙන්න මේ සර්ගේ උත්තර ටික සර් දුන්නේ මේ උත්තර ටික තමයි කියලා උත්තර ටික අපිට එනවා. හැබැයි ඒව බලන්න යන්න එපා. මොකද ඒව බැලුවොත් ඕගොල්ලන්ට වෙන්නේ ඒක දැන් බැලුවා කියලා හිතන්නකො. උත්තර හෙට තියෙන එක සෙකන්ඩ් පාර්ට් එක කියලා හිතන්න. උත්තර අපේ ඔළුව අවුල් වෙනවා. හදිසියවත් MCQ ටික අඩු වුණොත් අපිට අපේ හිත අවුල් වෙනවනේ. හිත අවුල් වුණොත් ඊළඟ පේපරේ අපි හා ගන්නවා. අපිට ඒක හරියට ලියා ගන්න බැරි වෙනවා. ඒක නිසා හොඳම දේ තමයි එක්සෑම් සබ්ජෙක්ට් ටික ඔක්කොම ඉවරනකම් ඕගොල්ලෝගේ MCQ උත්තර බලන්න යන්න එපා. මොකද සර්ලා දෙන උත්තර 100%ක් හරි නෑ. ගොඩක් වෙලාවට ඒවා වෙනස් වෙනවා. මොකද ප්‍රොෆෙසර්ස්ලා හදනකොට සමහර උත්තර වලට ඕල් හම්බ වෙන කෙනෙක් ලකුණු ඔක්කොම හම්බ වෙනවා. සමහර උත්තර වෙනස් වෙනවා. එතකොට ඒක නිසා ඕගොල්ලෝ කවදාවත් සර්ලා දෙන උත්තර එක්සෑම් ඉවර වෙන කලින් බලන්න යන්න එපා. එක්සෑම් ඉවරනට පස්සේ ඕගොල්ලෝ කැමති නම් බලන්න. ඒක ඕගොල්ලෝගේ මත තියෙන. හැබැයි එක්සෑම් ASCII එක්සෑම් ලියන ගමන් කවදාවත් උත්තර බලන්න යන්න එපා. අනිත් දේ තමයි ඕගොල්ලෝ හිතන්නකො මම උත්තරයක් ගහලා මට ෂුවර් නෑ. හැබැයි ගෙදර ඇවිල්ලා මම ආයි පොත බලලා මම ගහපු එක හරියද කියලා බලන්නේ. එහෙම චෙක් කරන්න යන්න, ක්‍රොස් චෙක් කරන්න යන්න එපා. මම ගහපු එක හරියද බලන්න ආයෙ වෙන නෝට්ස් බලන්න යන්න එපා. ඒක ලියුවා නම් ඒක එහෙම අතාරින්න. අතාරලා ඊළඟ පේපර් ලේස්ති වෙන්න. මොකද ඕගොල්ලෝගේ මානසික මට්ටම තමයි වැදගත්ම දේ. එක්සෑම් ලියනකොට ඔයාලගේ මානසික මට්ටම තමයි වැදගත්ම දේ. ඒක නිසා ඕගොල්ලෝ කවදාවත් ආයි ලියපු දේවල් කරපු දේවල් එක්සෑම් ඉවරනකම් බලන්න යන්න එපා. සෑම් කාලේ ඔයාලට කරන්න පුළුවන් දේවල් අතරේ තව එකක් තමයි පේපර් එක ඉවරලා කට්ටියත් එක්ක පේපරේ කොහොමද උනේ පේපරේට කොහොමද උත්තර ආවේ කියන එක ගැන කතා නොකර ඉන්න එක. ඔව්ද ඇත්තටම ගත්තොත් අපි දන්නවා පේපර් එක ඉවරුනාට පස්සේ යාළුවෝ ටික එකතු. හරිද යාළුවෝ ටික එකතු වෙලා කතා වෙනවා මම මේ ප්‍රශ්නෙට මෙන්න මේ උත්තරේ ගැහුවේ මෙන්න මේක තමයි හරි උත්තරේ කියලා එන්නේ. ඒකට ඔයා පුළුවන් තරම් මේ වගේ කතා මග ඇරලා ඉන්න. හේතුව තමයි එක ඒ උත්තර ඔයාගේ උත්තරات එක්ක ගැලපෙන්නේ නැති වෙන්න. හරිද? ඔයාගේ උත්තරේ හරි වුණත් ඔයාට එතකොට ඔයා ගැන ඩවුට් එකක් එනවා. ඔයා මේක ගැහුවේ අපරාධි මේක වෙන්න ඇති හරි උත්තරේ එහෙම කියලා ඩවුට් එකක් එනවා. ඒක ඉස්සරහට තියෙන එක්සෑම්ස් කරන්න හොඳ මානසිකත්වයක් නෙවෙයි. ඊහිඳ පුළුවන් තරම් පේපර් ගැන කතා කරන එක අවොයිඩ් කරලා පේපර් ඉවර වෙච්ච ගමන් ගෙදර ඇවිලි ඊළඟට තියලා පේපරේට ලෑස්ති වෙන්න ඕන. එක්සෑම් කාලය තුලත් කරන්න පුළුවන් තවත් දෙයක් තමයි අර අමතක වෙන කරුණු ටික අලවගෙන යන්නේ. ඒක බයෝ වල වර්ගීකරණයේ පාඩමක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කෙමිස්ට්‍රි වල කර්මාන්ත පාඩමක් වෙන්න පුළුවන්. මේ වගේ වාට අමතකම වෙන දේවල් තියෙනවා නම් ඒක ගැන ස්ට්‍රෙස් නොවි ඒක ඔයා අන්තිම කාලෙට තියාගන්න. ඒ කියන්නේ එක්සෑම් කාලෙට එක්සෑම් වලට කලින් දවස් තියාගන්න ඒක අලවගෙන යන්න. ඒ කියන්නේ එතකොට බරි වෙන එක වාට අඩු කරගන්න පුළුවන්. එහෙනම් අන්තිමට කියන්න තියෙන්නේ ඔයගොල්ලෝ අවුරුදු ගානක් මහන්සි වෙලා ක්ලාස් ගිහිල්ලා ඉස්කෝලේ ගිහිල්ලා පාඩම් කරලා නිදි මරලා කට්ට කාලා ලියන විභාගෙ මේ හැමෝම මහන්සි වෙලා තමයි ලියන්නේ. ඉතින් ඔයගොල්ලෝ බැරි නෑ. දැන් ඕගොල්ලෝ ඉන්න මට්ටම මොකක් වුණා? ඕගොල්ලෝ මේ සති දෙක ඕගොල්ලෝ උපරිමයෙන් වැඩ කරනකොට හිතාගන්න. මොකද එක්සෑම් ඕගොල්ලෝගේ ජීවිතේම වෙනස් කරන එක්සෑම් එක තමයි මේ A level එක්සෑම් එක කියන්නේ. කියන්නේ මේක හොඳට ලියුවොත් ඕගොල්ලන්ට අනාගතේ හොඳ තැන් වලට ඕගොල්ලෝගේ අනාගතේ බලාපොරොත්තු වෙන තැන් වලට යන්න පුළුවන් හොඳම chance එක තමයි මේක. ඒක නිසා ඕගොල්ලෝ මහන්සි වෙලා මෙච්චර කල් වැඩ කරලා තියෙනවා. ඕගොල්ලෝ ගැන විශ්වාසය තියන්න. ඕගොල්ලෝ බැරි නෑ. ඕනම කෙනෙක්ට මේක හොඳට පාස් කරන්න පුළුවන්. මහන්සිය කැපවීම තමයි පළවෙනි දේ. ඒක නිසා බැරි නෑ. ඕගොල්ලෝ වැඩ කරලා තියෙන්නේ මේ ඉතුරු සති දෙකක් හොඳට වැඩ කරලා හොඳට එක්සෑම් ලියන්න. ඕගොල්ලෝට බැරි වෙන්නේ නෑ. ඕගොල්ලෝට අපි වගේම කැම්පස් වලට ඇවිල්ලා ඉගෙනගෙන ඕගොල්ලෝ කැම්පස් නොගියත් ඕගොල්ලෝ ආස ෆීල්ඩ් එක කරන්න කැමති විදියට ඕගොල්ලෝගේ ඉස්සරහ ජීවිතේ ඉස්සරහට යන්න මේ A level කියන එක්සෑම් එක සෑහෙන වැදගත්. ඒක නිසා අතාරින්න එපා ගේම ගහමු. කාටවත් බෑ කියලා දෙයක් නෑ. පුළුවන් වුත් මේ A level කරන්න. එහෙනම් ඔයගොල්ලෝ කාටවත් good luck. හොඳට එක්සෑම් ලියන්න. අපි රිසල්ට් ආවම හම්බෙමු. ඔයගොල්ලෝ හොඳට විභාගය ලියන්න.